සියලු දෙනාම දුවල පුතාලා සතුටින් පිළිගන්නවා. මම අද ඉන්දියාප්ප හදන්නයි යන්නේ. ඒකට අවශ්‍ය මේ කොටා බැදගත් හාල් පිටි ග්‍රෑම් 500ක් මේ හාල් ගෙදර කොටලා බැද ගන්නත් පුළුවන්. හොඳට බදින්න ඕනේ. එහෙම කරොත් කඩවල තියෙනවා ඉන්දියාප්ප පිටි පැකට්. ඒව ගනනලා වුණත් හදන්න පුළුවන්. ඒක මික්ස් කරගන්න උණු වතුර නටවපු උණු වතුර ටිකක් නිවෙන්න ඇරලා ඒකට රසපදමට ලුණු දාලා මේ නිවුණායින් පස්සේ හුඟක් නෙමෙයි සාමාන්‍යයෙන් නිවුණායින් පස්සේ පිටි අනා ගන්න ඕනේ. දැන් මම පිටි අනනවා. මේ නටන උණු වතුර එකට ලුණු කුඩු තේ හැඳි දෙකක් එකතු කරගත්තා. මේ විදියට වතුර ටික ටික දම පිටි අනා ගන්න. පිටිවල පදම හොඳට ගන්න. ඉන්දියාප්ප තම්බන්න පිටි දැන් අනාලා ඉවරයි. මේ විදියට අනා ගන්න හොඳට පිටි. ඉන්දියාප්ප තම්බා ගැනීම සඳහා මේ විදියට වතුර එකක් තියා ගන්න ඕනේ. ස්ටීමර් එක මේ අපි තම්බන්නේ. ඉන්දියාප්ප වට්ටි වලට වක් කරගත්ත ඒවා දැන් තම්බා ගන්න හදන්නේ. විනාඩි 5ක් විතර දැන් වතුර එක නටලා තියෙන්නේ. දැන් ඉන්දියාප්ප එකත් වතුර එක උඩින් තියන්න හදන තැම්බේ. විනාඩි 5කට විතර පස්සේ මේ ඉන්දියාප්ප එක බාගත්තා. දැන් ඉන්දියාප්ප තැම්බිලා තියෙන්නේ. අපි දැන් ඉන්දියාප්පේ වට්ටියෙන් ගලව ගන්න. අපි දැන් ඉන්දියාප්ප හදාගන්න ඉවරයි. ඕගොල්ලොත් මේ විදිහට ඉන්දියාප්ප හදාගන්න. මේ වගේ තවත් රසබර කෑම වේලකින් අපි යලි හමු වෙමු. දුවල පුතාලාට තෙරුවන් සරණයි.